හට් TV YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙනවා අපි කවුරුත් කන්න කැමති ගොඩක් ප්‍රසිද්ධ හරිම රසවත් ඒ වගේම කෑවොත් හැමදාම ඉල්ලන ඩොල්ෆින් කොත්තුවක් ගෙදරදි පහසුවෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම මේ වගේ භාජනයක් ලිපේ තියාගෙන ඒකට පොල් තෙල් මේස හැන්දි 3ක් එකතු කරගන්නවා. පොල් තෙල් එකතු කරගෙන ටිකක් මේ විදිහට රත් වෙනකොට මම ඒකට බටර් මේස හැන්දක් එකතු කරගන්නවා. මෙතනදී ඔයාලට බටර් හෝ මාගරින් ඕන දෙයක් භාවිතා කරන්න පුළුවන්. මෙතනදී බටර් භාවිතා කරේ නෑ කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. ඊළඟට බටර් ටික මම මේ විදිහට දිය කරගන්නවා ටික වෙලාවක්. බටර් ටික හොඳට මේ විදිහට දිය වෙනකොට දැන් මම ඒකට තලාගත්ත ඉඟුරුසු දුරුණු පේස්ට් එකෙන් මේස හැන්දක් එකතු කරගන්නවා. දැන් මම මේ ටික මේ විදිහට ටිකක් කවලම් කරනවා. කවලම් කරලා රන්වන් පැහැහෙටනකන් ටිකක් බෙදගන්න. මේ විදිහට ටික වෙලාවක් බෙදෙනකොට මම ඒකට කරපිංච කොළ 7-8ක් එකතු කරගන්නවා. මෙන්න මේ ගානට බැදීගෙන එනකොට කපාගත්ත ලුණු ග්‍රෑම් 50ක් එකතු කරගන්න. ලුණු එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් බෙදගන්න. මෙන්න මේ වගේ ලුණු වල පාට ටිකක් වෙනස් වෙනකොට මම ඒකට බිත්තර එකතු කරගන්නවා. මම මෙතනදී බිත්තර 3ක් එකතු කරගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයක් බිත්තර එකතු කරගන්න. බිත්තර එකතු කරගෙන ටික වෙලාවක් කවලම් කරන ගමන් මේ විදිහට බෙදගන්න. බිත්තර මෙන්න මේ ගානට බෙදෙනකොට මම කෑලි මිරිස් කුඩු තේ හැඳි 4ක් එකතු කරගන්නවා. ඊළඟට ලුණු කුඩු තේ හැඳි 2ක් එකතු කරගන්නවා. ගම් මිරිස් කුඩු තේ හැඳි 2ක් එකතු කරගන්නවා. ලුණු මිරිස් ගම් මිරිස් රසය අනුව එකතු කරගන්න පුළුවන් ඔයාට. දැන් මේ ටික කවලම් කරන ගමන් හොඳට බිත්තර ටික බෙදගන්න. බිත්තර වල තෙත ගතිය ගිහිල්ලා මෙන්න මේ ගානට එනකොට මම ග්‍රේඩ් කරගත්ත කැරට් ග්‍රෑම් 80ක් එකතු කරගන්නවා. ඊළඟට කපාගත්ත ලීක්ස් ග්‍රෑම් 70ක් එකතු කරගන්නවා. ඊළඟට කපාගත්ත මාළු මිරිස් ග්‍රෑම් 50ක් එකතු කරගන්නවා. දැන් මේ එළවලු ටික විනාඩියක් දෙකක් මේ විදිහට කවලම් කරන ගමන් බෙදගන්න. අපි මේ ඩොල්ෆින් කොත්තුව හදද්දී එළවලු ටික වැඩිය තැම්බෙන්න දෙන්නේ නැහැ. එළවලු ටික මේ විදිහට බෙදෙනකොට දැන් මම සෝයා සෝස් මේස හැන්දි 3ක් එකතු කරගන්නවා. සෝයා සෝස් එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් කවලම් කරගන්න. දැන් මම ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප 2ක් එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් කිරි වැඩියෙන් එකතු කරගන්නත් පුළුවන්. කිරි එකතු කරගෙන හොඳට මේ විදිහට කවලම් කරන ගමන් කිරි ටික හොඳින් නටව ගන්න. කිරි ටික මේ විදිහට ටිකක් නටාගෙන එනකොට මම ඒකට කුඩු කරගත්ත සීනි මේස හැන්දක් එකතු කරගන්නවා. සීනි රසය අනුව එකතු කරගන්න පුළුවන්. සීනි එකතු කරගෙන මේ විදිහට හොඳට ටික වෙලාවක් කවලම් කරගන්න. සැරෙන් සැරේ කවලම් කරන ගමන් කිරි ටික නටව ගන්න. කිරි ටික මේ වගේ හොඳට නටාගෙන එනකොට කඩාගත්ත පරාට 8ක් මම එකතු කරගන්නවා. පරාට හදාගන්න ආකාරය පිළිබඳව වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඒක බලන්න. පරාට එකතු කරගෙන කිරි ටික හොඳට කවලම් වෙනකන් මේ විදිහට හොඳට කවලම් කරගන්න. මෙන්න මේ වගේ හොඳට පරාට ටිකත් එක්ක කිරි ටික කවලම් වෙනකන් කවලම් කරගන්න. මේ වෙලාවේදී කිරි මදි වගේ දැනෙනවා නම් තව කිරි කෝප්ප භාගයක් විතර එකතු කරගන්න. දැන් කිරි ටිකයි පරාට ටිකයි හොඳට කවලම් වෙලා තියෙන්නේ. දැන් මම ඒකට හදාගත්ත කිරි හොදි කෝප්ප භාගයක් එකතු කරගන්නවා. කිරි හොදි වැඩියෙන් එකතු කරගත්ත කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. කිරි හොදි හදන ආකාරය ගැන ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒක බලන්න. අපි මෙතනදී හදන්නේ බිත්තර ඩොල්ෆින් කොත්තුවක් නිසා චිකන් නැතුව හදාගත්ත චිකන් කරි කෝප්ප භාගයක් එකතු කරගන්නවා. චිකන් නැතුව චිකන් කරි හදාගන්න ආකාරය ගැන දැනගන්න අවශ්‍යයි නම්
පහල ඩිස්ක්‍රිප්ෂන් එක ලින්ක් එක දාලා තියෙනවා එක බලන්න. මස් කන්න නැති අයට මේ කරියක ගොඩාක් රසවත් කරිය එකක් වේවි. දැන් මේ මස් හොදී කිරි හොදී හොඳට කවලම් වෙනකන් මේ විදිහට හොඳට කවලම් කරගන්න. මෙන්න මේ වගේ හොඳට කවලම් වෙනකොට මේ වගේ කපාගත්ත තක්කාලි ගෙඩියක් එකතු කරගන්නවා. ඊළඟට මාළු මිරිස් ග්‍රෑම් 20ක් විතර එකතු කරගන්නවා. ග්‍රේට් කරගත්ත කැරට් ග්‍රෑම් 20ක් විතර එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට කවලම් කරගන්න. මේ විදිහට එළවලු එකතු කරලා වැඩි වෙලා ලිපේ තියාගන්න එපා. දැන් මේ ටික හොඳට කවලම් වෙනකන් විනාඩියක් විතර කවලම් කරගන්න. දැන් මම තක්කාලි සෝස් මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. තක්කාලි සහ තක්කාලි සෝස් ඩොල්ෆින් කොත්තුව හදලා අවසන් වෙනකොට තමයි එකතු කරගන්නේ. දැන් මෙන්න මේ විදිහට හොඳට ටික වෙලාවක් කවලම් කරගන්න. දැන් කිරි ටික හොඳට කවලම් වෙලා මෙන්න මේ වගේ උකුවට එනකන් හොඳට කවලම් කරගන්න. මෙන්න මේ ගානට එනකොට ගෑස් එක ඕෆ් කරගන්නවා. දැන් ටික වෙලාවක් මේ විදිහට කවලම් කරලා කෑමට ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත ඩොල්ෆින් කොත්තුව. ඔයත් හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් මතක් කරනවා. ඔයා හදපු ඩොල්ෆින් කොත්තුවේ ෆොටෝ එකක් අපේ Facebook page එකේ පෝස්ට් කරන්න කියලාත් මතක් කරනවා. මේ වගේ රසවත් වෙනස් විදිහේ වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. ස්තුතියි.